සුපදසක් පිළිගෙන හොඳම Vibex එක්ලිප් channel එකට. ඉතින් ඔන්න මම මතක කරලා තියෙනවා ඔයගොල්ලන්ට Filmora tutorial එකක්. ඉතින් අද අපි බලමු කොහොමද Filmora 11 එක පාවිච්චි කරලා highlight effect එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ highlight effect එකක් කියලා කියන්නේ ඔයාට අවශ්‍ය subject එකක් එක්ක වාහනයක් එක්ක එක්තරා පුද්ගලයෙක්ව ඉස්මතු කරලා පෙන්වීම තමයි අපි highlight එකක් කියලා කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Filmora 11 එකකින් මේක කරගන්න හරිම ලේසියෙන්ම. ඉතින් ඊට කලින් මේ ටික බලන්නත් කලින් තාම තමයි channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන අතපල් subscribe button එක click කරලා bell icon එකට notification all කියලා දාගන්න. එතකොට මම දාන අලුත් tutorial videos, Filmora tutorial, Premiere Pro tutorial, unboxing videos වගේ දේවල් ඔයා ගාවටම ගන්න පුළුවන් වෙනවා. ඉතින් මතකද subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් all කියලා දාගන්න. එතකොට මම දාන videos ඔයාට හොයන දෙයක් නැහැ. කෙලින්ම ගාවටම ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි කොහොමද මේ ඉෆෙක්ට් එක හදාගන්නේ කියලා බලමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම ලෝජ් දිසානායක. ඉතින් අපි බලමු කොහොමද Filmora 11 එකකින් highlight effect එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ වගේ වීඩියෝ එක ඉන්න පුද්ගලයෙක් හෝ යම්කිසි item එකක් highlight කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට අපි සුපුරුදු පරිදි අපේ Filmora 11 එක open කරගන්නවා. මම වීඩියෝ එකක් import කරන් තියෙනවා. ඒ වීඩියෝ එක මෙන්න මේ විදිහට අපේ timeline එක drag and drop කරගන්නවා. ඊළඟට අපිට යන්න වෙනවා මේක සාම්පල් කලර් එකට. සාම්පල් කලර් එක අපි black කලර් එක මෙතනින් ගන්න ඕනේ. black තමයි මම මෙතන සිලෙක්ට් කරගෙන තියෙන්නේ. ඊපස්සේ අපිට අවශ්‍ය තැනට අපේ මේ layer එක සිලෙක්ට් කරගන්නවා. දාගෙන මේ විදිහට ඊට පස්සේ අපි යන්න ඕනේ effect tab එකට. effect එකේ search කරගන්න image mask කියලා. එතකොට ඔය mask කියලා ගහුවාම එනවා image mask එක. මේක drag and drop කරගන්න ඕනේ අපේ black layer එකට. ඒ කියන්නේ black color දාගත්ත layer එකට. ඊපස්සේ මෙන්න මේ විදිහට පෙන්වනවා black hole එකක් විදිහට. මේක අපි double click කරනවා. double click කරාම මේකේ අපි ඉන්නේ image basic වල basic එකෙන් අපි මාරු වෙන්න ඕනේ effect වලට. effect වලට ආවම වට මේ වගේ පෙන්වයි select වෙලා ඊට පස්සේ අපිට තියෙන මෙතනින් මේක invert mask කරගන්න. invert mask කරගෙන අපි මේක resize කරගන්න ඕනේ අපේ සබ්ජෙක්ට් එකේ ගානට. ඉතින් ඔයාලට පුළුවන් x axis එක y axis එක හදාගන්න. ඊට පස්සේ width එක මේ විදිහට හදාගන්න පුළුවන් මේකේ. ඒ වගේම height එකත් මේ විදිහට හදාගන්න පුළුවන්. ඊපස්සේ ඔයාලට මේ විදිහට value එක වෙනස් කරලා හදාගන්න පුළුවන් ඔයාලට ඕන ගානට. ඊළඟට අපි යන්න ඕනේ basic වලට ආයි. basic වලට කියලා compositing එකට ගිහිල්ලා අපි මෙතන opacity එක 80% කියලා දෙනවා. 80ක් කියලා. ඒකට කැමති නම් ඔක 50% හරි දෙන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍ය ඉස්මතුලා පේන උන් හින්දා මම දැන් දෙන්නේ 80ක් කියලා. ඊට පස්සේ okay දෙන්න. okay දීලා අපේ black layer එක මෙතනින් lock කරගන්න ඕනේ. දෙවෙනි track එක. ඊළඟ අපේ වීඩියෝ එක select කරලා අපි ඒක motion track කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතෙන්ට මුලටම ගෙනියනවා. ගෙනහිල්ලා මෙතන motion tracking icon එක තියෙනවා. ඒක click කරන්න. ඒක click කරලා අපේ වාහනේ ගානට මේක motion track කරගන්න ඕනේ අපි. මම මේ විදිහට අපේ box එක හදාගන්නවා. ඊට පස්සේ තියෙන start tracking දෙන්න. හරි. අපි මේක track කරලා ඉවරයි. දැන් මෙතනින් අපි set කරගන්න ඕනේ black layer එක. ඊළඟට තියෙන්නේ අපේ ආයි black layer එක unlock කරගන්න ඕනේ. unlock කරගෙන ඒක double click කරලා ආයි අපි effect වලට යන්න ඕනේ. effect වලට ගිහිල්ලා ඊට කලින් අපි මේක resize කරගන්න ඕනේ ආයි. එහෙම resize කරගෙන ආයි අපි මේකේ හදාගන්න ඕනේ position එක. මම විදිහට position එක හදාගන්නවා. ඊළඟට අපි මේක end එකට ගෙනියන. end එකට ගෙනියනකොට අර පේනවා මේ හරිය නිකන් end එකට ගෙනියනකොට අර පේනවා මේ හරිය නිකන් අපේ effect එකේ කොටසක් ආයි normal color එකට එනවා. ඉතින් මේකට අපිට කරන්න තියෙන්නේ මෙතන කම්පියුටර් icon එකක් තියෙනවා. මේක click කරලා zoom level එක 10% දාගන්න. ඊට පස්සේ මේක අපි resize කරගන්නවා. මේ ගානට resize කරගන්නවා. ඊට පස්සේ අපි ආයි මේක zoom level එක fit කියලා දාගන්න.
තොට පේනම කොටක් සකල්ල එක ලොක වෙලාවගේ ඉවසේ අපට අන්තියෙන්නේ ආය මේක මුලට ගෙන හිල්ලා ඉෆෙක්ස්වල්ට ගිහිල්ලා මේක පිත් හයිට් හදාගන්න එක පස අපේ එන් දෙකට යනවා මේ දිරනෝට වාර්තියන එක රිසයිස් කරගන්න නිචර පසායිවාට පුළ මෙතරින් ඉෆෙක්ට හිල්ලා මේක හදාගන්ඩ අවශ්‍ය ගාන්ට පසේ එන් එකට ඉන්න අප පලේ හෙඩ් එක පස බලනවා එතවට පෙන මත කී ෆ්‍රේම් එකක් ඇඩ්බෙන ට පෙන හයිලයිට ෆෙක්ට එක හදිච්ච හැට පස මේ ෝකේ දී අපට පලේ කර බලන්නමත් තියෙන් විදිරට හයිලයිට් ෆෙක්් එක හදාගන්න පුළුව ඉදි මෙන්න මේගේ ලේසි මට පුළන් ෆිල්මර ලෙවන්න පාචි කර මෙන්න මේ ෆෙක්් එක හදාගන්න ඉතින් වට පුළන්වාට අවස සබ්ජෙක්් එකක් හයිලයිට් කල පෙන්න්න නිස්මතු කරලා පෙන්න්න මෙන්න මේ විදිහට ඉතිං තවත් ඔයාලා මේද අත්හදා බලන්ඩ මේ ගෙස කල් කන්නතුව වෙන්න විදිහටට බොක්ස එකක් වගේ දාලාගේ වට පුළුවන් මේක අත්හදා බැලීමක් කරලා බලන්ඩ වැඩි දුර ඉතිං හැමදාම කියන වගේ තම චන සබස්කප් කරනත් දැම්මගේ පල සබස්ක්‍රබ කලික් බෙලකන පේෂන ඔල් දාගන්න මෙගේ අලුත්ම අලුත් ටියටෝරියල් ෆිල්ම් මොල ටියටෝරිය වලට බලාගන්න පුල එකම චැනල් එක මිච්ච දැන් ලොකු ප්‍රමාණයක් කරලා තියෙන ඉතින් වලට බලාගන්න පුල එකම චැනල් එක නිසා මේක සබස්ක්‍රයිබ් කරලා තියාගන්න එන ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක් මම ලෝදිසනායක